අද වීඩියෝ එකේදී අපි කතා කරන්න යන්නේ කොහොමද ඔයාලගේ වෝටර්මාක්ස් වැදිලා තියෙන ඉමේජස් වල වෝටර්මාක්ස් අයින් කරගන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකේදී කතා කරන්නේ. ඉතින් ඔයාලා Shutterstock, Alamy වගේ සයිට්ස් වලින් ඉමේජස් ඩවුන්ලෝඩ් කරගන්නවා නම් අනිවාර්යෙන් ඒ ඉමේජස් වල වෝටර්මාක් එකක් වැදිලා තියෙනවා. ඒ වගේ වෝටර්මාක්ස් රිමූව් කරගන්න විදිය තමයි අද කියලා දෙන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පුංචි දෙයක් මතක් කරනවා. තාමත් මගේ චැනල් එකට සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. බෙල් අයිකන් එකටත් ඕල් දාලා තියාගන්න. ලයික් එකකුත් අමතක නොකර දාන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. Throw your hands up if you with it, drop it. ඉතින් ඉස්සෙල්ලාම ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ Google Chrome browser එක ඔයාලා ඕපන් කරගන්න ඕනේ. Google Chrome browser එක ඕපන් කරගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ සර්ච් කරගන්න සර්ච් බාර් එකේ free AI watermark remover කියලා මෙන්න මේ විදිහට මං වගේ සර්ච් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා free AI watermark remover කියලා සර්ච් කරගත්තට පස්සේ උඩින් බලා ගන්න පුළුවන් වෙනවා ඇති watermark remover, remove watermarks online from images for free කියලා වෙබ්සයිට් එක බලා ගන්න පුළුවන් වෙනවා ඇති. ඒක උඩ ක්ලික් කරගන්න ඕනේ. ඒක උඩ ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන් වෙනවා ඇති. ඊට පස්සේ ඔයාලා ටිකක් පල්ලෙහාට මෙන්න මේ වගේ යද්දි තියෙනවා ඇති ප්ලස් අයිකන් එක අප්ලෝඩ් ඉමේජ් කියලා තියෙනවා ඇති මෙන්න මේ වගේ. ඉතින් ඒක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඒක උඩ ක්ලික් කරගත්තට පස්සේ ඔයාලගේ වෝටර්මාක් එක රිමූව් කරගන්න ඕන ඉමේජ් එක එතනින් සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඇති මෙන්න මේ විදිහට ප්‍රොසෙස් වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඇති ඔරිජිනල් එකයි වෝටර්මාක් රිමූව්ඩ් ඉමේජ් එකයි මෙන්න මේ විදිහට මෙතනින් දෙපැත්තේ පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට මේ වෝටර්මාක් රිමූව් වෙච්ච ඉමේජ් එක ඩවුන්ලෝඩ් කරගන්න ගන්න තියෙන පල්ලෙහාට යද්දි බලා ගන්න පුළුවන් වෙනවා ඇති ඩවුන්ලෝඩ් කියලා එකක්. අන්න ඒක උඩ ඔයාලා එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලා ඔයාලගේ ගැලරි එකට ගිහිල්ලා බලන්න ඒ ඉමේජ් එක සේව් වෙලාද කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඇති මේ ඉමේජ් එකේ වෝටර්මාක්ස් හොඳට රිමූව් වෙලා තියෙනවා. ඉතින් මං හිතනවා ඔයාලට අද ගෙන ආපු වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් අද වීඩියෝ එක මෙතනින් අවසන් වෙනවා. තවත් මේ වගේ බ්‍රෑන්ඩ් නිව් ලස්සන වීඩියෝස් ඔයාලටත් ඕන නම් අනිවාර්යෙන් කියන්න තියෙන්නේ YouTube channel එක subscribe කරලා බෙල් අයිකන් එකට ඕල් දාලා තියාගන්න. එතකොට මං ගෙනෙන අලුත්ම වීඩියෝස් ඔයාලා ළඟටම ගෙන්න ගත්ත හැකි. ඉතින් තව දෙයක්, මගේ WhatsApp channel එකක් තියෙනවා. ඒකේ link එක description එකේ තියෙනවා. අනිවාර්යෙන් ඒකටත් join වෙලා ඉන්න අමතක කරන්න එපා. එහෙනම් මං අදට යනවා. තවත් මේ වගේ ලස්සන බ්‍රෑන්ඩ් නිව්.